ආධාරයක්. මෙන්න අපිත් ප්‍රාර්ථනා කරමු ඉක්මන් සුවය ලැබෙන්න කියලා. ගොඩවේනේ කවිඳුගේ නම අද දින ලියවෙනවා. අසනීපෙන් ඉන්න ඔබට පැතුමක් ගෙන දෙනවා. මම පැතුමක් උඩුගුවනින් ඔයාට ගලපෙනවා. සතර වරම් දෙවි පිහිටෙන් ඉක්මන් සුව වෙනවා. ඒ වගේම අපි විශේෂයෙන්ම අපේ පින්වතුන්ට අමතන්න කැමති අපගේ කාන්තිමත් ශාන්ති නායක තිලෝකුරු බුදු පියාණන්ගේ තෙමඟුල් දිනය වෙනුවෙන් තමයි මේ අලංකාර තොරණ ඉදිරිපත් කරලා ආමිෂ පූජාවට මූලික තැනක් ලබා දෙන්නේ..